Welcome to the applethink. ඔන්න අද ඉඳන් applethink channel එකේ sound setup එකට ලෝකෙ මේ වෙද්දි අතිශයින්ම ජනප්‍රිය සහ ටිකක් විතර මිල අධික මේ mic එක එකතු වෙනවා. මේ mic එක mics අතරින් ගොඩක්ම සුවිශේෂී mic එකක්. මයිකල් ජැක්සන් පවා එයාගේ Thriller album එක රෙකෝඩ් කරන්න ගත්තේ මේ mic එකේ කලින් ආපු version එකක්. ඔයාලට පේනවා ඇති මේ mic එකේ box එකෙත් legendary vocal microphone කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් මේ වෙද්දි ලෝකෙ මේ mic එක අතිශයින්ම ජනප්‍රිය වෙලා තියෙන්නේ ගොඩක්ම podcast setup වලට. podcast විතරක්ම නෙමෙයි මේක high end studio recording වලට පවා ගන්න ගොඩක් හොඳ ඩයිනමික් මයික් එකක්. සාමාන්‍යයෙන් ඉන්ටර්නැෂනල් YouTube channel වල වගේ නිතරම මේ මයික් එක අපිට ලංකාවේ දකින්න ලැබෙන්නේ නැහැ. ඉඳලා හිටලා වගේ පොඩ්කාස්ට් එක තමයි මේ මයික් එක දකින්න ලැබෙන්නේ. ගොඩක්ම මේ මයික් එක පාවිච්චි වෙන්නේ රේඩියෝ ස්ටේෂන් වලදී. මේ මයික් එක ලංකාවේ කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලා එච්චර පාවිච්චි නොකරන්න බලපාපු ප්‍රධාන හේතු කිහිපයක්ම තියෙනවා. ඒ අතරින් පළවෙනි එක තමයි මේකේ මිල. මේක ටිකක් විතර මිල අධික මයික් එකක්. US ඩොලර්ස් වලින් නම් ඩොලර්ස් 400 වගේ රේන්ජ් එකේ තමයි මේ මයික් එක යන්නේ. ඒ කියන්නේ මේ මයික් එකේ රුපියල් වලින් වැලියු එක ගත්තොත් දැනට මේක රුපියල් 1,40,000 වගේ මට්ටමක යන්නේ. නමුත් ඊට අමතරව අපිට මේකට ඕඩියෝ ඉන්ටර්ෆේස් එකක් අවශ්‍ය වෙනවා තවත් රුපියල් 50,000ක විතර. නමුත් ගොඩක් වෙලාවට ඒ ඩිවයිස් දෙක තිබ්බට විතරක් මදි මේකට ඕඩියෝ සිග්නල් බූස්ටර් එකක් එහෙම නැත්නම් ගේන් බූස්ටර් එකක් වුණත් පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. ඒ කියන්නේ ඕවර්ऑල් ගත්තාම මේ මයික් එකකින් අපිට වොයිස් රෙකෝඩින්ග් එකක් කරගන්න නම් සාමාන්‍ය රුපියල් 2,50,000ක වගේ මුදලක්වත් දැන් තියෙන මට්ටමින් වියදම් කරන්න වෙනවා. ඒ ගාන දීලා හැදුවත් මේ සෙටප් එක පාවිච්චි කරන්න පුළුවන් මේ විදිහේ එක තැනක ඉඳන් කරන වීඩියෝස් වලට විතරයි. ඊට වඩා ගොඩක් අඩු මිලකට අපිට ෂොට් ගන් සහ වයර්ලස් මයික් රෝඩ් වගේ බ්‍රෑන්ඩ් වලින් පවා තියෙන නිසා ලංකාවේ මේ මයික් එකට යන්නේ නැහැ ගොඩක් කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලා. ඉතින් ලංකාව වගේ රටක සාමාන්‍ය YouTube channel එකක් කරන කෙනෙකුට මේ වගේ මයික් එකකින් ලබා ගන්න පුළුවන් වාසි වලට වඩා අවාසි පැත්ත ටිකක් වැඩියෙන් තියෙද්දි උනත් ඇයි මම මේ මයික් එකම තෝරගත්තේ? ඒකට ලොකුම හේතුව තමයි මේකත් එක්ක මට වැඩ කරන්න තිබුණු ආසාව. ඒ කියන්නේ අපි හරියට අලුතෙන් ගන්න ඉලෙක්ට්‍රික් කාර් එකක් පදින එක අපිට හරිම පහසුයි ස්මූත් අත්දැකීමක් වුණාට සාමාන්‍ය 1960 ගණන් වල තියෙන මස්ටෑන් කාර් එකක් පදිනකොට එන්නේ ඊට වඩා ගොඩක් රළු අත්දැකීමක්. ඉතින් අන්න ඒ වගේ හાર્ඩ් ෆීලින් එකක් දැනෙන දෙයක් තමයි මේ මයික් එක ඔපරේට් කරනදිත් අපිට දැනෙන්නේ. මේකේ බොක්ස් එක සාමාන්‍යයෙන් රොඩ් මයික් එක බොක්ස් එකකට වඩා රළු විදියට තමයි හදලා තියෙන්නේ. මීට කලින් මම මතක ඇති මේ channel එක පටන් ගත්ත මුල් කාලේ රොඩ් NT1 මයික් එකක් අන්බොක්ස් කරද්දී ආවේ හරිම ස්මූත් ෆීලින් එකක්. නමුත් මේකේ කාඩ්බෝඩ් එක පවා ගොඩක් රළු විදියට තමයි හදලා තියෙන්නේ. මේ බොක්ස් එක අපි මේ විදියට ඕපන් කරාම අපිට මේකේ Shure ස්ටිකර් එක බලා ගන්න පුළුවන් මේකේ පේපර් වර්ක්ස් ටිකත් එක්කම. ඊට පස්සේ මේකේ සයිඩ් එකේ මේ වගේ වෙනම සුවිශේෂී බොක්ස් එකක් ඇතුලේ අපේ Shure SM7B මයික් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ මයික් එකේ බොක්ස් එක පැත්තකින් තියලා අපි අයින් කරාම මේකේ තවත් පැත්තකින් අපිට තියෙනවා ඇක්සසරිස් ටිකක්. ඒකේ තියෙනවා අපිට මේ මයික් එකත් එක්ක පාවිච්චි කරන්න පුළුවන් එක්ස්ට්‍රා ෆෝම් වින් ස්ක්‍රීන් එකක්, ඒ වගේම කේබල් වෙල්ක්‍රෝ එකක් Shure බ්‍රෑන්ඩ් එක ගහපු, ඒ වගේම තවත් අමතර පොඩි වෙල්ක්‍රෝ දෙකක්, ඒ වගේම තවත් පොඩි නට් එකක් එනවා මේකත් එක්ක. දැන් අපි මේ legendary Shure SM7B මයික් එක මේ විශේෂ බොක්ස් එක ඕපන් කරලා එළියට ගමු. මේක ඇත්තටම ගොඩක් බර ෆුල් මෙටල් බිල්ඩ් ක්වොලිටි එකක් තියෙන මයික් එකක්. ඒ වගේම මේකේ හැමදේම ගොඩක් හાર્ඩ් විදිහට තමයි බිල්ඩ් කරලා තියෙන්නේ. අන්න ඒ නිසා තමයි මම කලින් කිව්වේ මේක ටිකක් පරණ මස්ටෑන් කාර් එකක බිල්ඩ් ක්වොලිටි එක ෆීලින් එක දැනෙන මයික් එකක් කියලා. මේ මයික් එක ලෝකේ අනිත් මයික්ස් වලට වඩා ඩිසයින් එකනොත් ගොඩක් සුවිශේෂී ඩිසයින් එකක් තියෙන මයික් එකක්. මේ මවුන්ට් කරන කොටස නිසා තමයි මේකේ විශේෂත්වය තවත් වැඩි වෙලා තියෙන්නේ. ඉතින් මේකට කේබල් එක සෙට් වෙන්නේ මෙන්න මේ වගේ පිටතින් තියෙන කොටසකට. එහෙම හදලා තියෙන නිසා මේ මයික් එකට හරි ක්ලීන් එලගන්ට් ලුක් එකක් එනවා. මේ මයික් එක ගොඩක් සෙන්සිටිව් බවින් අඩු මයික් එකක් නිසා සමහර අවස්ථාවලදී සමහර ඔඩියෝ ඉන්ටර්ෆේස් වලට මේකට ගේන් බූස්ටර් එකක් පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. නමුත් මගේ මේ තියෙන ඔඩියෝ ඉන්ටර්ෆේස් එක වෙන යුනිවර්සල් ඔඩියෝ වෝල්ට් සීරීස් එකට නම් එහෙම අමතර ගේන් බූස්ටර් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ කියලා මෙයාලා ඔෆිෂියලිම කියලා තිබුණා. ඉතින් අපි දැන් මේ මයික් එක සෙට් කරලා බලමු මේ මයික් එකේ සවුන්ඩ්ස් කොහොමද එන්නේ කියලා. මේක එන්නේ සාමාන්‍යයෙන් රෝ සවුන්ඩ් එකක්. මේක අපිට එඩිට් කරලා පෝස්ට් ප්‍රොසෙසින් එකේදී හදා ගන්න පුළුවන්. නමුත් මේකේ එන රෝ ෆ්ලැට් සවුන්ඩ් එක කොහොමද කියලා අපි චෙක් කරලා බලමු දැනට මේක සෙට් කරලා. දැන් මේ ඔයාලට ඇහෙන්නේ මේ අලුත්ම Shure SM7B මයික් එකේ රෝ සවුන්ඩ් එක. ඒ කියන්නේ කිසිම EQ එකක් හෝ පෝස්ට් ප්‍රොසෙසින් එකක් කරලා නැති සවුන්ඩ් එක තමයි දැන් මේ වලට ඇහෙන්නේ. මං හිතනවා ඔයාට කලින් මයික් එකට වඩා මේ මයික් එකේ වොයිස් එකේ පොඩි හරි වෙනසක් දැනෙන්නේ නැති කියලා. වොයිස් එකේ ඩීප් ගතිය එහෙම නැත්නම් බේස් ගතිය උනත් ටිකක් වැඩි කියලා මේ මයික් එකේ ඔයාට දැනෙනවා ඇති. මොකද මේ මයික් එක බ්‍රෝඩ්කාස්ටිං මයික් එකක් නිසා වොයිස් අයිසොලේෂන් වෙලා ගොඩක් හොඳ ඩීප් ගතියකින් අපේ වොයිස් එක කැප්චර් කරගන්නවා මේ මයික් එක. මේකේ මේ පිටිපස්සේ තියෙන ස්විච් වලින් අපිට පුළුවන් මේ වොයිස් එක ටිකක් එන්හෑන්ස් කරගන්න. නමුත් මේක කරන්න හරියටම මම තවමත් පුරුදු වෙලා නැති නිසා මම මේ තියෙන ඩිෆෝල්ට් සෙටින්ග්ස් වලින් ෆ්ලැට් සවුන්ඩ් එක තමයි මේ විදිහට රෙකෝඩ් කරන්නේ. මේ මයික් එකේ මේ තියෙන ක්ලීන් මිනිමල් ලුක් එක ඒ වගේම මේක
මේකේ තියෙන ගොඩක් හොඳ බේස් ගතියට බර සවුන්ඩ් එක වගේම මේකේ ඕවරෝල් පර්ෆෝමන්ස් එක නිසා මම මේ මයික් එක ගැන ගොඩක් කාලයක් බලාගෙන හිටියා ගන්න. නමුත් පහුගිය කාලේ මේකට ගොඩක් ලොකු ටැක්ස් එකක් වැදෙන නිසා මේකේ මිල රුපියල් 2,25,000 දක්වා ඉහළ ගියා. නමුත් දැන් මේකේ මිල සාමාන්‍ය රුපියල් 1,40,000 වගේ මට්ටමේ තියෙනවා. ටැක්ස් එක අඩු වැඩි වීම මත මේ මිල වෙනස් වෙන්න පුළුවන් ඉස්සරහට. Shure සමාගමෙන් මීට අමතරව මේකෙම තව version එකක් මිනි version එකක් වගේ වල තියෙනවා Shure MV7 කියලා. ඒකට මෙච්චර අමතර උපාංග අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක මීට වඩා මිලනුත් අඩුයි සහ ඒක අපිට USB කම්පියුටර් එකට ප්ලග් කරලා කෙලින්ම රෙකෝඩ් කරන්න පුළුවන්. මේ මයික්ස් ඔක්කොම ඔයාලට ගන්න පුළුවන් කොළඹ තියෙන මල්ටි ඔඩියෝ කියන ආයතනයෙන්. ඉතින් අද ඉඳන් applethink channel එකේ primary mic එක වෙන්නේ මේ Shure SM7B කියන legendary broadcasting mic එක. ඉතින් මම මේ වීඩියෝ එක කරේ සම්පූර්ණ mic review එකක් විදිහට නෙමෙයි quick review එකක් සහ unboxing එකක් විදිහට කරේ. මේ mic එක ගත්ත නිසා මේක ඉක්මනට unbox කරලා මම පාවිච්චි කරන්න ගත්තා. ඉතින් ඔයාලට පළවෙනි වතාවට ලංකාවේ වීඩියෝ එකක් විදිහට මේක බලා ගන්න පුළුවන් නැති මේ mic එක කොහොමද unbox කරේ සහ මේ mic එකත් එක්ක ලැබෙන්නේ මොන වගේ දේවල්ද කියලා. මේ mic එක ගැන මොන හරි ප්‍රශ්න තියෙනවා නම් සහ ඔයාලට හිතන දේ අනිවාර්යෙන් පළවෙනි comment එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් එහෙමනම් මේ වගේම තවත් වැදගත් වීඩියෝ එකකින් හමෙමු. එකතු වෙලා ඉන්න applethink එක්ක. A long road and the money's gone. All the games where you played your part from the very start just to come this far. You should know I believe in you. Every race you run, you're my number one. Kick it up now and bring it on.